අයිබෝන් ලෝකේ බොහෝ දෙනෙක් දැනටමත් පිළිගන්න අන්දමට නවීන ගෘහ නිර්මාණ ශිල්පයේ මුදුන් මල් කඩවන්නේ ඩුබායි නගරයයි. 19 වන සියවසේදී අයිෆල් කුළුණ මුළු යුරෝපයටම ආදරයේ පණිවිඩය සංකේතවත් කළක් මෙන් 21 වන සියවසේදී එම කාර්යයේ හිමිකරුවා වී ඇත්තේ බර්ජ් ඛලීෆා ගොඩනැගිල්ලයි. නමුත් එක්සත් අරාබි එමිරාජයේ ලෝකයේ උසම ගොඩනැගිල්ල සෑදීමෙන් අතර නොවේ තවත් විශ්මිත නිර්මාණයන් කරා යොමු වීමේ ප්‍රවණතාවයකුත් වර්තමානයේ වෙද්දී අපිට දකින්න පුළුවන්. එය කෙතරම් වේගවත් එකක්දයි කිව්වොත් උස ගොඩනැගිලි ඉදිකිරීම සඳහා භාවිත කරන ලෝකයේ පවතින ටවර් ක්‍රේන්ස් වලින් 25%ක්ම ඩුබායි නගරයේ ගොඩනැගීම වෙනුවෙන්ම සේවය යොදවා තිබෙනවා. ඉතින් අද විශ්ව ලෝකෙන් මේ සුවිශේෂී වීඩියෝවෙන් අපි ඔබට තොරතුරු අරන් එන්නේ ඩුබායි නගරයේ ඉදිවන ලෝකයේම මවිත කරවන සුළු අති විශ්මිත ඉදිකිරීම් ව්‍යාපෘති 10ක් පිළිබඳවයි. අංක 10 ඇලඩින් නගරය ඔබේ ඩුබායි ගෙවෙන නිවාඩුවට අපූර්ව විචිත්‍රත්වයක් එක් කරගන්නට ඔබත් කැමතිද? එහෙමනම් ඇලඩින් නගරය විවෘත කිරීමත් එක්ක ඔබට ඒ සැබෑවක් කර ගැනීමට අවකාශ ලැබේවි. විශ්මය ජනක ආකර්ෂණීය අත්දැකීමක් වනු ඇති බවට පවසන මෙය ඩුබායි ක්‍රීකේ අක්කර 4000ක් පුරාවට සැලසුම් කර තිබෙනවා. 2020 වෙනුවෙන් සැලසුම් කර ඇති ඉහළම මට්ටමේ ආර්ථිකමය ව්‍යාපෘතියක්. එහි නිර්මාණ තාක්ෂණ ක්‍රම ඉතාම සුවිශේෂී ඒවා. පෞරාණික අරාබි සංස්කෘතික නිර්මාණ සහ උරුමයන්ගේ ආභාෂය යොදාගෙන පුරාතන අත්දැකීමක් ලැබෙන පන්නේ ඉදිකිරීම් මෙහිදී යොදාගෙන තිබෙනවා. සුප්‍රකට ඉතිහාස වීර කතාවල එන සින්බෑඩ් නැවියා වැනි චරිත කතාවල විස්තර කරන ආකාරයේ වටපිටාවක් මෙහි සැලසුම් කර ඇති අතර එහි ඇතුළත වර්ග මීටර් 110,000ක වපසරිය, හෝටල්, වෙළඳ සංකීර්ණ, නිවාස සහ වාහන 900ක් නවතා තැබිය හැකි රථගාලක් සඳහා වෙන් කොටයි තිබෙන්නේ. ඇලඩින් නගරයේ බාහිර සුන්දරත්වය තවත් වැඩි කරන්නේ එහි පවතින යෝධ රන්බන් කුළුණු තුන මගින්. එය මෙම පෞරාණික කලපුව තුළ ඇලඩින්ගේ පුදුම පහනමෙන් දිදුලමින් තිබෙනු ඇති. අංක 9 ඩුබායි ෆ්‍රේම්. ඔබ ඩුබායි කරා පිවිසෙන සෑම අවස්ථාවකම එහි අලුත් අලුත් සහ පුදුම සහගත දේ ඔබ වෙනුවෙන් මඟ බලාගෙන සිටිනවා. ඩුබායි ෆ්‍රේම් කියන්නේ තෙවැන්නක්. ඩුබායි වලටම ආවේණිකය පැරණි සහ නව ඩුබායි නගරයන්වල චමත්කාරය විදහා පෙන්වනු ලබන්න. එමගින් ඩුබායි පොහොසත් අතීතය සහ විභූතිමත් වර්තමානය සම්බන්ධ කරනවා. එහි පිවිසෙන සංචාරකයන්ට ඩුබායි නගරයේ සෑම අස්සක් මුල්ලක්ම මීටර 150ක උසක සිට දැක බලා ගැනීමේ හැකියාව පවතිනවා. ඩුබායි මැරීනා මෙන්ම අරාබි ගල්ෆ් කලාපයේ දිදුලන ජලයේ සිට අරාබියානු කාන්තාරවල පවතින දැවැන්ත වැලි කඳු දක්වාම එහිදී ඔබට දැකිය හැකි. මේ කුළුණ ඉදි කෙරෙන්නේ යකඩ් ටොන් 2000ක් සහ වර්ග මීටර 2900ක ආස්තරණය කළ වීදුරු යොදාගෙනයි. අංක 8 දිය යට දුම්රිය මාර්ගය. එක්සත් අරාබි එමිරාජ්‍ය ලෝකයේ නව සොයා ගැනීම් කෙරෙහි වැඩිම උනන්දුවක් දක්වන රටක් ලෙසයි ලෝක ප්‍රකට වී ඇත්තේ. හයිපර්ලූප් සහ රියදුරු රහිත කාර්වලින් පසුව මෙහි වෙසෙන්නන් සඳහා නවතම ආකාරයේ ප්‍රවාහන අත්දැකීමක් ලබා දෙන්නටයි ඔවුන් පෙළඹී සිටින්නේ. ඒ දියට ඉදිකරන දුම්රිය මාර්ගයක් සහ දුම්රිය පද්ධතියක් ඉදිකිරීම මගින් නුදුරු අනාගතයේදීම ඩුබායි වෙසෙන්නන් හට ෆුජෛරා සිට ඉන්දියාවේ මුම්බායි නගරයට මුහුදු යට දුම්රිය මාර්ගයකින් ගමන් කිරීමේ අත්දැකීම ලබා ගන්නට හැකියාව ලැබේවි. මගින් අමතරව බාන්න සහ පිරිසිදු පානීය ජලයත් මෙම දුම්රිය මාර්ගය හරහා හුමාරුවන ඇති අතර ඩුබායි සිට ඉන්දියානු ප්‍රදේශවලට තෙල් ප්‍රවාහනයත් මෙමගින් සිදු කිරීමට නියමිතයි. මෙබව එක්සත් අරාබි එමිරාජ්‍ය සහ ඉන්දියාව අතර අබුඩාබිෙහිදී පැවති මූලික සාකච්ඡාවලදී ජාතික උපදේශන කාර්යාංශයේ කළමනාකරණ අධ්‍යක්ෂ සහ ප්‍රධාන උපදේශකවරයා ලෙස කටයුතු කරන අබ්දුල්ලා ඕෂේහි මහතා ප්‍රකාශ කර තිබුණා. ෆ්ලෝටින් ප්‍රේන්ස් නොහොත් මැග්ලේට් නම් මෙම දුම්රිය සඳහා චුම්බක විකර්ෂණ ක්‍රමවේදයක් භාවිත කර තිබුණ අතර එමගින් දුම්රිය අධික වේගයකින් ගමන් කරවීමේ හැකියාවක් පවතිනවා. දැනට මෙම තාක්ෂණය භාවිත කරන්නේ චීනය සහ ජපානය පමණයි. ඕස්ට්‍රේලියාව, ඊශ්‍රායලය, ඇමරිකාව සහ බ්‍රිතාන්‍යද මෙවැනි දුම්රිය පද්ධති සඳහා තම අවධානය මෙයින් පසු යොමු කරති බවයි සඳහන් වන්නේ. අංක 7 අනාගත කෞතුකාගාරය. ඩුබායි නගරයේ ඇති විශාලතම අධිවේගී මාර්ගය වන ෂේක් සහීදී ගමන් කරන අයට ආවේණික දසුනක් වන එමිරේට් කුළුණු පසුබිමේ පවතින යෝධ ඇසක් වැනි ඉදිකිරීමක් ගැනයි අපි දැන් ඔබට කියන්න යන්නේ. එම ඇසක හැඩැති ගොඩනැගිල්ල ඩුබායි අනාගතයේ විදහාපාන සලකුණක්. මේ අදහස ඉදිරිපත් කර තිබෙන්නේ නව විද්‍යාත්මක සොයා ගැනීම් පිළිබඳව දැඩි උනන්දුවක් දක්වන ෂේක් මොහමඩ් බින් රෂීද් අල් මක්ටූම් විසින්. ඩුබායි ස්ථීර අනාගත කෞතුකාගාරය වන මෙය ප්‍රථම වතාවට මාජනයට විවෘත කිරීමට සැලසුම් කරන්නේ 2022 වසරේදී. මේ කෞතුකාගාරය ප්‍රධාන තේමාවන් තුනක් යටතේ ක්‍රියාත්මකයි. පළමු තේමාව වන්නේ රොබෝ සහ කෘතිම බුද්ධිය පිළිබඳව තාක්ෂණය මගින් මිනිස් මානසික සහ කායික හැකියාවන් වර්ධනය කරවන අන්දම. දෙවැන්න තමයි රොබෝවරුන් සහ මිනිසුන් අතර සම්බන්ධතාවය ගොඩනැගීමේ ආකාරය ගැනත් දෙවැන්න වශයෙන් ඔවුන් සඳහන් කරන්නේ කළමනාකරණය සහ තීරණ ගැනීම සම්බන්ධයෙන් කෘතිම බුද්ධිය යොදාගත හැකි අන්දම පිළිබඳව.
ලෝකයේ වඩාත්ම සංකීර්ණ ඉදිකිරීමක් වන මෙම ගොඩනැගිල්ල ඇතැම් කොටස් 3D මුද්‍රණ තාක්ෂණයෙන් නිර්මාණය කර තිබීමත් සුවිශේෂී කාරණයක්. අංක 6 නිල් දිය දූපත්. ඩුබායි නගරයේ තවත් ආකර්ෂණීයම ගමනාන්තයක් වන්නේ නිල් දිය දූපත් සමූහය. අතිශය සුඛෝපභෝගී මහල් නිවාස, පෙන්ත් හවුස් සහ නාගරික නිවාස මෙහි අන්තර්ගතයි. මෙවන් පෞලේ නිවාස සංකීර්ණයන් වන අතර නගරයේ කලබලකාරී බවින් මිදුණු වෙනස්ම ආකාරයේ අත්දැකීමක් මෙහි වාසය කරන්නට ලබා ගන්නට හැකියාව ලැබෙනවා. ඩොලර් බිලියන 1.2ක ආයෝජනයකින් නිමවුණු මේ සුපිරි දූපත ප්‍රධාන වෙරළෙන් මීටර 300ක් ඈතින් පිහිටා තිබෙන අතර එය මගී පාලමකින් සහ මාර්ගයක් සහිත පාලමකින් ප්‍රධාන භූමිය හා සම්බන්ධිතයි. මේ නිල් දිය දූපත වඩාත් ප්‍රසිද්ධ වන්නේ I in Dubai නම් යෝධ ෆෙරිස් වීල් එක නිසාවෙන්. එහි ගමන් ගන්න අයට ඩුබායි මැරීනාහි බොහෝ දුරක් සිතිජය තුලින් දැක ගැනීමට පුළුවන්. 150කට අධික වෙළඳ සහ භෝජන සංකල්පයන්ට අනුව නිබදවුණු භාණ්ඩ හා සේවා මිලට ගැනීමට හැකි සාප්පු සංකීර්ණත් මෙම දූපත තුළම පිහිටා තිබෙනවා. ප්‍රධාන වෙරළ හා ඉතාම පහසුවෙන් සම්බන්ධ වීමට බහුවිධ ප්‍රවාහන සේවාවන් පවා මෙහි ස්ථාපිතයි. අවශ්‍ය නම් පාලම් භාවිත කිරීමට උනත් ඔබට හැකි. මේ සුපිරි දූපත දැනටමත් සංචාරකයන් සඳහා විවෘත කර අවසන්. අංක 5 ක්‍රීක් කුළුණ 21 වන සියවසේ ලෝක සංකේතයේ මෙය බවයි වැවසෙන්නේ. ඩුබායි නගරයේ හදවත බඳු ඩුබායි කලපු ආශ්‍රිත ප්‍රදේශයේ සිට වලාකුළු හරහා අහස විදගෙන ඉහළට නැගෙන මේ කුළුණ සාන්ටියාගෝ කලප්‍රවාහ නම් සුප්‍රකට නියෝ අනාගතවාදී ගෘහ නිර්මාණ ශිල්පියාගේ විශ්මිත නිර්මාණයක්. ගුරුත්වයට අභියෝග කරවන සුළු මෙහි නිර්මිත හැඩය ලිලි මලෙහි සහ සාම්ප්‍රදායික අරාබි ප්‍රාසාදයන්හි හැඩතලවල සංකලනයක නිර්මාණය වුණු බවයි පවසන්නේ. එහි විප්ලවකාරී අසාමාන්‍ය හැඩයට අමතරව ඩුබායි ක්‍රීක් වරායේ සහ මෙට්‍රොපොලිස් වලටත් එහා අංශක 360ක දර්ශනයක් ලබා දෙන නවීන නැරඹුම් වේදිකා කිහිපයක්ම ක්‍රීක් කුළුණෙහි අන්තර්ගතයි. එසේම ලොව උසම එල්ලන උද්‍යානයත් ඒ සතුයි. මෙම නිර්මාණ ඉදිකිරීම ආරම්භයේ සිටම ඉතිහාසගත වන අතර ඒ පාදමට බෙරේට් පයිල් 140ක වාර්තාගත සංඛ්‍යාවක් යොදාගෙන තිබෙනවා. පාදම වෙත යෙදුණු පිරික්සුම් බර ටොන් 36000ක්. මේ විවෘත කිරීම උත්සවයේදී සාන්ටියාගෝ කලක්‍රාවාගේ පුත් මයිකල් කලක්‍රාවා කියා සිටියේ බර්ජ් කලීෆා කුළුණට සාපේක්ෂව මෙහි උස පිළිබඳව තම නිර්මාණ කණ්ඩායමට පවා නිශ්චිත අදහසක් නොමැති බවයි. කෙසේ වුවත් පසුව කළ විශ්ලේෂණවලදී 2021 වසරේ මෙහි ඉදිකර අවසන් වන විට බර්ජ් කලීෆා කුළුණට වඩා උසින් වැඩි වන බවයි අනාවරණය වුණේ. අංක 4 ඩුබායි ඇල යටිතල ව්‍යුහයන් සංවර්ධනයේදී UAE මෙන් ඩුබායිහිදීත් ඒ සිදු කරන්නේ ඉහළම ආකාරය. ඩුබායි ඇල පුළුල් කිරීමේ ව්‍යාපෘතිය වර්තමානයේ එහි ක්‍රියාත්මක වන විශාලතම ව්‍යාපෘතියක් ලෙස හඳුන්වා දීමට පුළුවන්. එමගින් ගෘහාශ්‍රිත, වෙළඳ අරමුණු, හෝටල් සහ අනෙකුත් ආර්ථිකමය අරමුණු සඳහා මහත් පිටුබලයක් ලබා දීමට අපේක්ෂා කරනවා. කිලෝමීටර 3ක් දිග ඇලෙහි පුළුල් කිරීම මීටර 100කට වඩා පළලටයි සිදු කෙරෙන්නේ. එහි අරමුණ වෙන්නේ ඩුබායි ක්‍රීකි ව්‍යාපාරික වැදගත්කම ඉහළ නැංවීම. එසේම මෙම ඇලමාර්ග මන්තිරු 16කින් සමන්විත වන ෂේක් සයිඩ් අධිවේගී මාර්ගයේ පාන්ම කැටින් ගමන් කරමින් සෝෆා උද්‍යානය, ඔල්වාසුල් මාර්ගය, යුනේරා බීච් මාවත වැනි පෙදෙස් හරහා අරාබි ගල්ෆ් මුහුදටත් ගමන් කරනවා. කියුබික් මීටර් මිලියන 3.2කට වැඩි පස් ප්‍රමාණයක් මෙම ඇල පතුලෙන් හාරා ඉවත් කරන අතර ටොන් 40 බැගින් බරති කොන්ක්‍රීට් කුට්ටි පැති බැම්ම ආරක්ෂා කර ගැනීම සඳහා යොදා ගැනෙනවා. මෙම වටපිටාව ව්‍යායාමයේ තෙතෙන්නන් පාරිසරික සුවය විඳින්නන් පෙම්වතුන් සහ පවුලේ අය උදෙසා සැලසුම් කර ඇති අතර පාපෙදි ධාවනය සඳහාම සැකසූ කිලෝමීටර 12ක වෙනමම ධාවන පථයක්ද මෙහි තිබෙනවා. අංක 3 ජුවෙල් ඔෆ් ද ක්‍රීක්. ලෝකයේ අති සුඛෝපභෝගීම නිවාස සංකීර්ණ අත්දැකීමක් ලබා දෙන මෙම ස්ථානය ඕල් මක්ටුන් පාලම, බොනියාස් මාවත සහ පාවෙන පාලම අතර පිහිටි නවීන මහල් නිවාස සංකීර්ණ 19කින් සමන්විතයි. එසේම කාර්යාලීය ගොඩනැගිලි දෙකක් සහ සුඛෝපභෝගී තරුපන්ති හෝටල් දෙකක් කායික සුවතා මධ්‍යස්ථානයක් මෙන්ම බෝල් රූම් ශාලාවක් සහ අනෙකුත් සුපිරි පහසුකම්ද මෙහි අන්තර්ගතයි. මෙම ව්‍යාපෘතිය වෙනුවෙන් ආයෝජනය කර ඇති මුදල ඇමරිකානු ඩොලර් මිලියන 1816යි. ඔබට මුදල් හදල් ඇතිවෙන්නට තිබෙනවා නම් මෙය අනිවාර්යයෙන්ම විඳගත යුතු අත්දැකීමක් වන බවට කිසිම සැකයක් නැහැ. අංක 2 ඩයිනමික් ටවර්. ඩුබායි නගරයේ ඉදිකර ඇති එකිනෙකට දෙවෙනි නොවන හැම උස ගොඩනැගිල්ලක් වගේම මේ කියන්නේ ඉදිකිරීමත් ආස සිඹින කුරුණක්සේ බාහිරින් දිසුවත් මෙය අනෙත් ඒවාට වඩා ඉතාම සුවිශේෂී නිර්මාණයක්. ඇත්තෙම මහල් 80කින් සමන්විත වන මෙම ගොඩනැගිල්ල කරකැවෙන කොටස් කිහිපයකින් යුක්තව එකම හරයකට සම්බන්ධ කර නිර්මාණය කළ ලෝකයේ ප්‍රථම කුළුණයි. සත්‍ය වශයෙන්ම මෙහි පවතින මහල් නිවාසද කරකැවෙන කුළුණෙහි කොටස් සමගම වටේට කරකැවෙනවා. මේ සංකල්පය මුලින්ම යෝජනා කරන්නේ ඩේවිඩ් ෆිෂර් නම් ගෘහ නිර්මාණ ශිල්පියා විසින් වන අතර ඒ 2008 තරම් ඈත කාලයේදී. එසේ වුවත් මෙම කුළුණ ඉදිකිරීම සඳහා නිල වශයෙන් තහවුරු කළ ඉදිකිරීම ස්ථානයක් හෝ ඉදි කෙරෙන දිනයක් හෝ මෙතෙක් අනාවරණය වී නැහැ.
නමුත් බොහෝ දෙනා පවසන්නේ ළඟදීම එහි ඉදිකිරීම ආරම්භ කෙරෙනු ඇති බවයි. අංක 1 මොහමඩ් බින් රෂිඩ් පුස්තකාලය. මොහමඩ් බින් රෂිඩ් පුස්තකාලය ලෝකයේ වඩාත් විශාලතම මෙන්ම සුවිශේෂීම පුස්තකාලයක් වනු ඇති බවයි එහි නිර්මාණකරුවන් කියා සිටින්නේ. යෝනෑම වයස්කාණ්ඩයක අයෙකුට සුදුසු වන පරිදි විවිධ වර්ගවලට අයත් ලෝකයේ දුර්ලභම පොත් රාශියකින් සමන්විතයි. වර්ගණි 92,903 භූමි භාගයක් පුරාවටම ඉදිකිරීමට සැලසුම් කර ඇති මෙහි ආසන 500ක සිනමා හා රංගශාලාවක් ද අන්තර්ගතයි. ඩුබායි ක්‍රේහි වටපිටාවට අමුතු මලංකාරයක් එක් කරන ගොඩනැගිල්ලක් වන මෙය විවිධාකාරයේ පොත් මිලියන 4.5ක නිවහන වීමටත් නියමිතයි. එසේම ලෝකයේ නවතම ප්‍රවණතාවයන්ට අනුව යමින් මිලියන 1ක ඕඩියෝ බුක් සහ ई-बुक्स मिलियन देख के कतुआक दे मैं अंतर्गत के लिए मटाई और सेलसुम करेते मैं बोस्से गाले तुले अध्यापनिक संस्कृति का सहा पैनक निविदा कार्य क्रिया कार्य कम संधा सुदुसुवन आकारे कला प्यान दे इति के रे मीन पावतीना इतिंग आयत में वाकिम विश्मित वीडियो किंग लंगड़ी में दावसे काम हैं मु अदर गेंगे ना ओपटे सुबह दावसा जय वेवा।